ඔන්න මචං ඉතින් කිව්වා වගේම අද සඳුරු ආවා තවත් සුපිරිම වීඩියෝ එකක් අරගෙන. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ හෙඩ්ෂොට් ඔන්ලි කස්ටම් එකක් ඕනේ කියලා. ඉතින් හෙඩ්ෂොට් ඔන්ලි කස්ටම් එකක් තමයි මේ දීලා තියෙන්නේ. හොඳම යාළුවත් එක්ක ගහපු කස්ටම් එක. හොඳම යාළුවත් එක්ක ගහන්නේ කස්ටම් මෙන්න මෙහෙම. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න, සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් වැඩි කතා නැතුව එහෙනම් යන් වීඩියෝ එකට. ඔන්න මචං ඉතින් පළවෙනි රවුන්ඩ් එක මූ තාම ගේම් එකට ආ විතරයි. ඉතින් බැක්ග්‍රවුන්ඩ් මියුසික් නෑ, බැක්ග්‍රවුන්ඩ් සවුන්ඩ් නෑ, බැක්ග්‍රවුන්ඩ් එකේ සවුන්ඩ් එහෙම නෑ, මුකුත් නෑ. ඉතින් ඒක නෙවෙයිනේ අපිට වැදගත්, ඔයාලට වැදගත් ඒක නෙවෙයිනේ. ඉතින් මූ මට දෙයක් ගහනවා මැච් එක පේන්නේ නැද්ද? ඉතින් ඒක තමයි ඉතින් ඇත්තම කතාව. ඉතින් මූ වෙන ප්‍රෝ කියලා තමයි, මූ වෙන ප්‍රෝ කියලා තමයි මූ හිතන් ඉන්නේ. ඔය පේන්නේ දඟලන දැඟලිල්ල මූ ගහන්නේ දඟලනවා විතරයි. දැන් මෙතන එන බූරුවනේ බං මූ ඔයල මිරිකන අතරට ගැහුවා AW. AW ඉතින් එකයිනේ බං ඌ මේ මිරික මිරික ඉන්නේ වෙලාව මට ඕක මිරික මිරික ඉන්න බෑ. ගිඩීන් ගාලා වැදුනන් ඉවරයි ඉතින්. ඉතින් හොඳම යාළුවත් එක්ක කස්ටම් ගන්න නැති ඔයාලට පේනවා ඇති. හොඳම යාළුවට නිකන් බල්ලෙක් වගේ ගහනවා. ඉතින් ගණන් ගන්න එපා මගේ හැටි. ඉතින් ඔය පේන්නේ යකෝ මූ කොහෙද බලහන්කො මිරිකන්නේ ආ ඔළුවටම. ඔළුව විතරයි. ඔළුව විතර මූ ගහනවා දෙයක් ගහනවා. ඉතින් දෙයක් ගහන්නේ දුන්නා. හොඳ දෙයක් දුන්නා. නැත්තම් මූ ගහයි මගුලක්. මේ පේන්නේ මම ඉඳලා ගහන්නේ මූට. ඒ කියන්නේ වැඩි දඟලලා ගහන්න වැඩක් නෑ මූට පේන්නේ. ඉඳලා ගැහුවා නැති. දඟලන්න ඕනේ නෑ කස්ටම් එකේ. ඉතින් අතන කිව්වොත් මේ මං කස්ටම් හදන්න දන්නේ නෑ සාමාන්‍යයෙන්. ඉතින් කලින් දීපු කස්ටම් එකත් ඌ හදපු එකක්. ඉතින් ඒකත් මූ හදපු එකක්. ඉතින් මම දන්නේ නෑ කස්ටම් හදන්න. ඇත්තටම කිව්වොත් කොහොමද දැන් වීඩියෝ එකක් බලාගෙන කස්ටම් එක හදාන්න එපා. නැත්තන් චාටර් නේ. ඉතින් කස්ටම් එකක් හදන්න දන්නේ නෑ. මූ තමයි මේ කස්ටම් එකක් දැම්මේ. ඉතින් මූ කොහොම හරි බලාගෙන මූ ලෝන් ඔෆ් කස්ටම් එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මූ ගහනවා මෙතන මට ඉතින්. ඔය පේන්නද? මට එහෙම දඟලන්න බෑ. ඉතින් වැඩක් නෑ. ඉතින් යාළුවනේ ඉතින් මැච් එක ඉවරයි. මේ රවුන්ඩ් එක ඉතින් ගහලා දැම්මා. මේ රවුන්ඩ් එක ඉතින් මිරිකලා දැම්මා. ඉතින් වැඩක් නෑ නේද? මූත් එක්ක දඟල දඟල ඉන්න තේරුමකුත් නෑනේ. ඉතින් මචං දඟල දඟල ඉන්න බෑ. මේ වෙලාවේ ඉතින් ගන්න එකක් අරන් මිරිකලා දැම්මා. ඔය පේන්නද? මිරිකලා ගැහුවා ඉතින් ගණන් ගන්න එපා. මිරිකලා තමයි ගැහුවේ. මැච් එක ඉතින් මෙතනින් ඉවරයි. ඉතින් ඉල්ලපු කට්ටියට තමයි ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඕන මචං ඉතින් මැච් එක බූයා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් සුපිරි වීඩියෝ එකක් ගෙන ඉතින් අදට ගිහින් එන්නම් කියලා තමයි ඉතින් හැමෝටම කියන්න තියෙන්නේ. හැමෝටම සුබ දවසක්, ජය වේවා. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න.